අඩෝ නෙත්මි උඹට කියන්න තව පොඩි මම තාත්තගෙන් බැනුම් අහනවා අම්බානෙට. පට්ට සුපිරි ආතල් එකක් ගත්තේ. ඔව් මාමලාගේ පාටියේදී. උඹ කියන්නේ මට පෙවුනා පෙවිල්ලක් ආවේ නෑ. කලවම් වැදුනේ මට කැරකිල්ල වගේ. මට කියන්නේ සැන්ඩිවත් කරන්න හම්බුන්නේ නෑ. අපේ අර කසින් අයියා කෙනෙක් ඉන්නේ කසුන් කියලා ඌ දාලා දුන්නේ. ඌ යකා බියරුයි වොඩ්කයි ඔක්කොම කලවම් කරලා මට දුන්නේ. ඒ වුණාට මම ෂොට් හත අටක් ගැහුවා. ඉවරයි ඉතින්. මම බොහොම අමාරුවෙන් ගෙදර ගියේ බං. ගෙදර ගිය ගමන් දෙහි ගහලා නෑවා. පට්ටට වෙරි. පට්ටටම වෙරි බං හරිද? උඹ කියන්නේ එදා බැච් පාටිය තිබ්බනේ ඉස්කෝලේ. ඒකටත් ගියා. ඒකටත් ගිහලා ෂොට් දාලා අපේ සෙට් එකම ගැහුවා. හරිද? පට්ට සුපිරි ෆන් එකක් ගත්තේ. මට බැරි බං. වැට් 69 ද කොහෙද තිබ්බේ? චරාව ඈ වැට් 69 ගහන්න බෑ බං. අපෝ හරියන්නේ නෑ. හොඳ විස්කියක් තියෙන්න ඕනේ තියෙනවනම්. සුපිරි ෆන් එකක් ගන්න පුළුවන් නේ. මං කොහොමත් මේ නිපුන්ට කියලා තියෙන්නේ. බබා ඔයා බොන්න එපා යාළුවොත් එක්ක මම ඉන්නවා අපි දෙන්න බැන්දෑන් පස්සේ එකට බොමු කියලා. ඔව් මම එයාට කියලා තියෙන්නේ මං බොනවා කියලා ඩ්‍රින්ක්ස් ගන්නවා කියලා. ඔව් බං ෂොට් එක දෙක වදින්නේ නෑ හරිද? වදින්නේ නෑ ෂේප් එකේ කාලා බයිට් කකා කකා ඉද්දි වෙරි ඉතින්. අරුන් අමුවෙන් දුන්නනේ බං මට. අමුවෙන් ගහන්න බෑ බං මට සැන්ඩිම කරන්න ඕනේ. වොඩ්කා එකකට අර දෙලුම් ජූස් එකක් වගේ දාලා ගහන්න තියෙනවා නම් සුපිරි. නැත්තම් සෙට් වෙන්නේ නෑ. කබරයා සෙට් වෙනවාමයි බං. හැබැයි සුපිරි ෆන් එකක් ගත්තේ බියර් ගේන්න කිව්වා මං කිව්වා බියර් ගේන්න එපා බියර් ගේන්න බෝතලයක්ම ගෙනින් කියලා. ඔව් බං. උඹත් අරුන්ගේ පාටියේදී නෝන්ඩු වුණා නේද? ඔව් බං අම්මා ත්‍රී වීල් එකේ එක්කන් යන්න ඇවිල්ලා තියෙන්නේ. ඔව් මගේ ෆෝන් එක තිබිලා තියෙන්නේ චමෝදි ළඟ. ඔව් චමෝදි කෝල් කරලා කියලා තියෙන්නේ අම්මට එක්කන් යන්න එන්න කියලා. ඉවරයි ඉතින්. හැබැයි තාත්තා නම් බැන්නේ නෑ බං හරිද? නෑ බං. නැගිටිනකන් ඉඳලා කේස් එක ඇද්දා ගියපන් උඹ බොනවද? කෙල්ලෙක් වෙලා බොනවද කියලා නෝන්ඩි ඉතින්. දැන් ඉතින් නෝන්ඩි ගෙදර උන් තුන්වෙනි ඇහෙන් බලන්නේ මගේ දිහා. හැබැයි සුපිරි ෆන් එකක් අරන් තියෙන පට්ට ආතල් ෆන් එක බොන්න නැතුව වැඩක් තියනවද බං? බොන්න ඕනේ කෙල්ලෙක් වුණාම. නැද්ද?